Hello, අයිබෝවන්. Welcome back to my YouTube channel. මගේ වීඩියෝ එකට කැමති නම් වීඩියෝ එක අවසාන වෙලා අනිවාර්යෙන් subscribe කරන්න. ඉතින් මම අද මේ වීඩියෝ එකකින් ගෙනීමට බලාපොරොත්තු වෙන්නේ කොහොමද අපි නිවැරදිව CCTV කැමරා සිස්ටම් එකක් ඉන්ස්ටෝල් කරගන්න සහ නෙට්වර්ක් කරගන්න ආකාරය මේ තියෙන්නේ. ඉතාමත් කෙටි දල සටහනක්. පොඩියට එක කැමරාවක් වුණත් මේ ආකාරයට ගහ ගන්න පුළුවන් නිවසක. මේ තියෙන්නේ PC එක power supply ඕන DC current එකේ කැමරාවට දෙනවා BNC කියන්නේ coaxial cable එකේ කෙරවලට ගන්න jack එක. ඒක දෙන්නේ මේ male females කියලා. ඒක සම්බන්ධ වෙනවා කැමරාවට එකක්. අනිත් එක DVR එකට දානවා අපි. DVR එකට power දෙන්න ඕන AC current එක. ඊට පස්සේ DVR එකට mouse එකත් connect කරනවා. USB port එකක් තියෙනවා ඒකේ. ඒ වගේම DVR එකට monitor එක connect කරන්න ඕන VGA එකේ හරහා. VGA cable එක තියෙන්නේ. ඒ වගේම මේක ඉන්ටර්නෙට් එකට දෙනවා නම් router එක තමයි මේ තියෙන්නේ. router එකටත් DC current එක ඕන, power දෙන්න ඕන. ඒ ආකාරයට තමයි මේ network එක සම්පූර්ණ වෙන්නේ. මේ කෙටි සටහන. මේ ඉතින් DVR එකකට දැන් අපි 7ක් ගන්නවා නම් කැමරාස් අනිවාර්යෙන් 8 එකක් ගන්නවා DVR. ඒ වගේම DVR 15ක් ගන්නවා නම් කැමරා ගන්නවා DVR 16ක. එහෙම 8න් 4න් 8න් මේක 16න් විතර වගේ එහෙම සිස්ටම් එකක් තමයි ගුණාකාරව කියන්නේ. එක කැමරාවක් ගහුවත් අනිවාර්යෙන් DVR 4 එකක් ගන්න වෙන්නේ. 2.5ට වඩා වැඩි ඒවා. 2 හෝ 2.5ට වැඩි ඒවා තමයි ගොඩක් ගන්නේ. මේ තියෙන ආයතනය ඉට්‍රෙක්ටා ඇකඩමි. ඔයාලට තොන සම්බන්ධ වෙන්න පුළුවන් CCTV කැමරා ඉන්ස්ටෝලින් and network කරන ආකාරය දැන ගැනීමට. මේ තියෙන ඇප් එක XMEI. මේකෙන් තමයි ලයිව් බලන්නේ කැමරාව. මේ කෙලින්ම ඇප් එකෙන් ඉන්ටර්නෙට් එක හරහා DVR එකට සම්බන්ධ වෙලා DVR එකෙන් කැමරාස් වලට ගිහිල්ලා අදාළ ස්ථානයේ ફોකස් කරන්න පුළුවන් අපිට. ලෝකේ ඕනම තැනක ඉඳලා ඕකේ ඕනම රටක ඉඳලා මේ තියෙන මේ විදිහට සකස් කරන ලද DVR එකක් කරා මෝනිටර් එකට දීලා තියෙන්නේ කැමරා 4ක්. ඒකෙන් මේ අපිට පේනවා දැන් මේ කොටු වගේ තියෙන්නේ කළු පාටයි කැමරා යෝස් යන්නේ මේ රීජනල් කවර් කියන ඔප්ෂන් එක දාලා තියෙන්නේ. ඒ වගේම මේ කියන්න ඕන මේ විශේෂයෙන්ම තියෙනවා settings වගේක්. මේ settings හදා ගන්න ඕන නිවැරදි ආකාරයට දා ගන්න ඕන කැමරාස් වලට. නැත්තම් පෙන්වන්නේ නැහැ. සමහරක් වෙලාවට කේබල් එකේ දෝෂයක්ද කියලා අපිට අඳුන ගන්න බෑ. ඉතින් මේක ප්‍රොෆෙෂනලි කරන්න ඕන. මම හිතන්නේ මේක දැනගන්න ඉතින් ප්‍රොෆෙෂනල් සම්බන්ධ වෙනවා මේ ඇකඩමි එකට සම්බන්ධ වෙලා මේ ගැන එක් දින වර්ක්ෂොප් එකක් කරගන්න පුළුවන්. one day වර්ක්ෂොප් එකක්. මේ තියෙන්නේ සකස් කරන ලද ආකාරය. ඩයලොග් රවුටර් එකක් තමයි තියෙන්නේ. දැන් මේකෙත් මේ ඩයලොග් රවුටරේ සම්බන්ධ වෙන්න ඕන. රවුටර් එකට ගහලා DVR එකට ගහන්න ඕන කේබල් එක. ඉන්ටර්නෙට් කේබල් එක. ඒක තමයි ඉන්ටර්නෙට් සම්බන්ධ වෙන්නේ. ඔක්කොටම. ඉතාමත් කුඩා දෙයක් තියෙන ඉතින් මේක ඉගෙන ගන්න. කැමරාස් ගන්න වැඩි වෙද්දී එතකොට DVR ප්‍රමාණය හරහා එන වයර් ඒ වගේම කේසින් ඒ වගේ හරහා තමයි මේකේ ලොකු ප්‍රොසෙස් වෙන්නේ. නැත්තම් මේක ඉතාමත් සංකීර්ණ දෙයක් නෙමෙයි. ඕනම කෙනෙක්ට කරගන්න පුළුවන්. මේක තමයි සිස්ටම් එක. ඉතින් බලන්න මේක තමයි සිස්ටම් එක. මේ coaxial cable එකක් ගද්දී අපි බලන්න ඕන ඇතුලේ තියෙන කම්බිය ටිකක් හයිය මහත එකක් ගන්න. ඒ වගේ මේ දෙක ගෑවෙන්න බෑ ජැක් එකට සම්බන්ධ කරද්දී. දෙක separately යන්න තියෙන්න ඕන. separately යන්නේ නැතුව එකට වැදිච්චාම තමයි ඔයාලා දැකලා තියෙන කැමරාවේ වීඩියෝ එකක් dismiss වෙනවා වගේ නිකන් motion වෙනවා වගේ එහෙම වෙන්නේ. එවැනි separate නොවන විදියට ගහපු ජැක් කරපුවාම මේ තියෙන power supply මේ supply ගන්න පුළුවන්. එතන එළිය හයි කරන ඒවාත් තියෙනවා.
පවර් එකෙන් දීලා ඒවට වතුර යන්නේ ඒක යටට තමයි තියෙන ජැක් එක උඩින් වතුර වලට ඒවා ඔක්කොම රූට්ලා යනවා එහෙම ඒවත් තියෙනවා ඒ වගේම දැන් නිවසකට සාවි කරනවා නම් වගේ මේ වගේ ලොකු ප්ලේස් ගොඩකට ගහන්න ඕනේ දෙපැත්තකට තුන් පැත්තකට වගේ ගහුවා නම් ඇති අංශක 360 තමයි රොටේට් කරන ඒවා තියෙනවා කැමරා ඒවා සාමාන්‍යයෙන් ප්ලග් කරන් විතරයි තියෙන්නේ මේ වගේ DVR වල සම්බන්ධ කරන්න නැහැ සිම් එකක් දාලා ඕනම තැනක චිප් එකක් වගේ එකක් ගහන්න පුළුවන් ඒවට සිම් එකක් දාලා ඒ විදිහට තමයි ඒක තියෙන්නේ. දැන් මේකේ ගොඩක් වයර් සම්බන්ධ වෙනවා. ඉතින් ලොකු සිස්ටම් එකක්. මේවා ගොඩක් ෆැක්ටරිස් වලට වගේ ගහලා තමයි මේ ආකාරයට CCTV රූම් එකක් වගේ හදලා ලයිට් එක කරන්නේ. ඉතින් තවත් විතර ඕනනම් ඉතින් මේකේ ඒ වගේම අපේ කියන්න නම් මම මිලදී ගත්තේ DVR එකේ සාමාන්‍යයෙන් hard disk එකක් හම්බෙන්නේ නැහැ. DVR එක විතරයි හම්බෙන්නේ. zoom tech වගේ කොළඹ තියෙන ඒ වගේ ආයතන ඉම්පෝට් කරන ඒවා ඒ වගේ ආයතනයෙන් ගන්න ගොඩක් ලාභයි මම හිතන්නේ මොකද ඒ වගේ ආයතන තමයි තියෙන්නේ දැන් ලංකාවේ මේ කැමරාව සාමාන්‍යයෙන් 7000ක් විතර වගේ මිලක් වෙනවා ඒ වගේම අර තනි කැමරා මම කිව්ව එකක් සාමාන්‍යයෙන් 12000ක් විතර වගේ ගෙදර එකක් ගහගත්තාම ඇති ඉතින් මේ වගේ කැම් එකක් ඒ වගේම දැන් මේ වගේ CCTV කැමරා හරි කරගත්තාට බෑ අපි ඒකේ සෙටින්ග්ස් ගැන දැනගන්න ඕන. ඒකේ තියෙන ඔප්ෂන් එකක් ගයිඩ් කියලා. ඒ ගයිඩ් එක හරහා තමයි ඔක්කොම කරගන්න. මේන් මෙනු එකට ගිහිල්ලා ඩිස්ප්ලේ එකේ channel title දෙකක් දාගන්න ඕන. ඒ වගේම regional cover පැත්තක් වහලා දානවා. වහලා දාන්න tour කරපුවාම මේන් මෙනු එකට ගිහිල්ලා recorded දර්ශන බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි දැන් අද හොරු ගලවන්නේ DVR එක. DVR එක ගලපුවම ඔක්කොම ඒකට DVR එකට යන වයර් එකකින් තව T එකක් දාලා තව කොහේ DVR එකක් තියන්න ඕන hard disk එකක් එකේ. දෙකම එතකොට කනෙක්ට් වෙනවා. කොහේ හරි data එකක් ස්ටෝරේජ් වෙනවා. මේක ගොඩක් වටිනවා. ඒ වගේම මම හිතන්නේ ඔයාලට නිවැරදි ආකාරයට නිවසකට හෝ ව්‍යාපාර අවස්ථාවකට සකස් කර ගැනීමට අවශ්‍ය නම් දැන්ම සම්බන්ධ වෙන්න. ඒ සඳහා අවශ්‍ය කටයුතු කර දීමට අපි සූදානම්. කොටේෂන් තියෙනවා ඉන්ස්ටෝලින් එක නෙට්වර්ක් කරගන්න හැටි. සුබ දවසක්. නැවත වීඩියෝ එකක් ගෙන එනතුරු රැඳී සිටින්න. ඔබට අවශ්‍යතාවය අනුව කතා කරන්න අපිට ඔබගේ අවස්ථාවේ ඉටු කර දීම සූදානම්. සුබ දවසක්.